ඔයා මේ 2026 අවුරුද්ද ඔයාගේ ජීවිතේ වාසනාවන්තම අවුරුද්ද කරගන්න කැමතිද? එහෙනම් ඔයා මිලානෝ වල තියෙන මේ රහස දැනගන්නම ඕන. මේ තියෙන්නේ ලෝකේ පැරණිම සාප්පු සංකීර්ණය. ගැලරියා වික්ටෝරියෝ එම්මානුවෙල්. මේ බිම තියෙන හරකගේ රූපෙ දිහා බලන්න. ඉතාලි මිනිස්සු විශ්වාස කරනවා මෙතන පුදුම බලයක් තියෙනවා කියලා. මෙන්න සිස්ටම් එක. ඔයාගේ විලුඹ හරකගේ මෙන්න මේ තැනින් තියන්න. ඊට පස්සේ රවුම් තුනක් කැරකෙන්න. ඔයා මීළඟ වතාවේ මිලානෝ ආවම මේක අනිවාර්යයෙන්ම කරන්න ඕන. ඉතාලියේ ලස්සන තැන් ගැන සිංහලෙන් දැනගන්න Explore with Rasika like කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. සබ්ස්ක්‍රයිබ් නොකර ඉන්න එපා, මොකද.